සිලෝන් බැක්පැකර් YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. සංචාරක ආකර්ෂණයේ දිනාගත් සුන්දර දිය ඇල්ලක අද ඉන්නේ. වැඩි පිරිසක් මේ ඇල්ල ඈත තියන්න නැරඹුවත් අද අපි මේ ඇල්ල වැටෙන ස්ථානයක ඉඳන් මේ ඇල්ලේ සුන්දරත්වය විඳින්නයි සූදානම්. නුවරඑළිය දිස්ත්‍රික්කයේ තලව කැලේට බටහිරින් ඒ7 මාර්ගයේ ආශ්‍රිතව තමයි පිහිටලා තියෙන්නේ. ඒ 7 මාර්ගයේ ගමන් කරන කෙනෙකුට මේ ඇල්ල මාර්ගයේ ඉඳන්ම සුන්දරව දැක බලා ගන්න පුළුවන් ස්ථානයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ දිය ඇලි වලින් 19 වෙනි ස්ථානයේ හිමි මේ ඇල්ල මීටර් 97ක් උසයි. මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 1140ක් උසුනේ පිහිටලා තියෙන්නේ. මේ ඇල්ලට ඩෙවොන් නාමය ලැබිලා තියෙන්නේ තේවගාවට පුරෝගාමී වෙලිකරුවෙකුණ ඉංග්‍රීසි ජාතික ඩෙවොන් මහතාගේ නාමයෙන්. සිලෝන් බැක්පැකර් YouTube චැනලේ තවත් සුන්දර වීඩියෝකින් නැවතත් හමු වෙමු.